හායි ගේම් කොල්ලනේ. ඉතින් අද ගෙනල්ලා තියෙන සුපිරිම සුපිරි ගේම් එකක් ඔයාලට සෙල්ලම් කරන්න. ඉතින් ඒ තමයි ඩෙල්මේෂන් ඩර්බි. මේ ගේම් එක සුපිරිම ගේම් එකක්. ඉතින් මේ වගේ ගේම් වීඩියෝ බලා ගන්න ඔයා මගේ channel එක subscribe කරන්න, ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න අමතක කරන්න එපා. දැන් මේ ගේම් එක ඇවිල්ලා ඩෙල්මේෂන් ඩර්බි කියන ගේම් එක. ඉතින් සුපිරිම සුපිරි ගේම් එකක්. මේක අපි ප්ලේ කරලා බලමු. ඔව් දැන් මම මේ යන්නේ එක එක තැන් වලට. ඉතින් පිස්සුවෙන් වගේ යනවා කොල්ල වාහනේ අරගෙන. දැන් මේ යනකොට තියෙනවා මේ වාහන හප්පලා අපි චප්ප කරන්න ඕනේ. මේවා හප්පලා චප්ප චුරු පට්ටම් කරන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම කළු වාහන තියෙනවා. කළු වාහන ඒවා අපි ඇටැක් කරපුවාම ඒවා පිටිපස්සෙන් ඇවිල්ලා අපිව හප්පනවා. සුපිරි ඈ. ඔන්න සුපිරියටම වදිනවා. සුපිරි ගේම් එකක්. අන්න වැදුනා මට සිරි වෙන්න. එහෙනම් අපි යමු ඉස්සරහට. ඔය දෙයක් ඔය යන්නේ. අර අන්න වැදුනා නියම කාර් එකකට. දැන් අපි ඔහොම ගිහිල්ලා මේ වාහනේ කොහේ හැප්පුණත් වාහනේ චුරු පට්ටම් වෙනවා. නමුත් චැසිය වුණත් වැඩ කරනවා සුපිරියටම. රයිට්. ඔන්න අපි යනවා. ඔන්න තියෙන කළු පාට වාහනයක් එහා පැත්තෙන්. අන්න ඒකට ඇටැක් කරන්න ඕනේ මම. දැන් හරවනවා. හරව හරව කොහොම හරි ගන්නවා වාහනේ. ඔන්න කළු පාට ඔන්න ෂොට් එක. හරි දැන් බලමු දැන් කොහොමද එන්නේ කියලා. දැන් අනිවාර්යයෙන්ම පිටිපස්සෙන් එනවා. දැන් අපි කොහොම හරි ඉස්සරහින් පැන ගන්න ඕනේ ඉස්සරහට ගිහිල්ලා. යමු. තාම නම් වෙන සේයාවක් නෑ බලමු. වරෙන් බය නැත්තම් වරෙන්. වරෙන්. කෝ යකෝ. කෝ වරෙන් වරෙන් වරෙන්. අම්මට මේ තියෙන්නේ කැරකි කැරකි දෙකක් ආවා දෙකක් ආවා. අම්මට සැරේ යන්නම් ෆයිට් එක දෙනවා. හැප්පුවා මුන් හප්පන්න හප්පන්න වාහනේ චුරු පට්ටම් වෙනවා. පේනවා. වාහනේ ඉස්සරහා ඩැමේජ් එකක් වෙනවා. හරි. මට උඩු. දැන් ගොඩක් ඩැමේජ් වෙලා තියෙන්නේ. වීදුරු කැඩිලා ඉන්න සීන් එකක් වෙලා තියෙන්නේ. අපි කොහොම හරි මෙතනින් පැන ගන්න ඕනේ. පැන ගන්න බලමු උත්සාහයක් කරලා. දැන් ඇක්සිලරේටර් වැඩි වැඩ කරන්නෙත් නෑ. රයිට් රයිට් මං කොහොම හරි රයිට්. ඔන්න පැන ගන්නවා. හරි සුපිරි කාර් එකත් කන්ට්‍රෝල් සුපිරි. දැන් මං ඉස්සරහට පොඩ පැන ගන්න යන්නේ මොකද මුන් පස්සෙන් පන්නනවා. පස්සෙන් පන්නනකොට අපි ඉඳලා තේරුවක් නෑ නේ. අපි ඉස්සරහට පැන ගන්නවා. ඔහොම යමු යාළුවා. දිගටම යමු දිගටම යමු දිගටම යමු. සුපිරි සුපිරි. දැන් ඔන්න මං පටු පාරකට යන්න ගන්නවා. හරි යමු. දැන් මේකේ පට්ටම ආතල් එකක් තියෙන මේ ගේම් එක. මොකද මේක එන්ඩ්ලස් ගේම් එකක්. මේකේ අපි කොච්චර ගැහුවත් වාහනේ ඩැමේජ් කොච්චර ඩැමේජ් වුණත් වාහනේ ආපහු ඔටෝ හදාගන්න පුළුවන්. හදාගන්න කියන්නේ ඒ තත්ත්වයට ගන්න බැහැ. ඒ තිබ්බ අවසානට තිබ්බ විදියට ගන්න පුළුවන්. ඉතින් වාහනේ කොච්චර ඩැමේජ් වුණත් වාහනේ වැඩ කරනවා. චැසිය විතරයි අවසානට ඉතුරු වෙන්නේ මේ ගේම් එක ගහනකොට. සුපිරිම ගේම් එකක් ඈ. මම දැන් ඔය ට්‍රැක් එක කරලා දැන් මේ ට්‍රැක් එකේ රේස් දුවන්නත් පුළුවන්. අපිට මේකේ රේස් දුව දුව අපිට මේකේ තියෙන කාර් කුඩු කරන්නත් පුළුවන්. ඉතින් සුපිරි ගේම් එකක් මේක. පට්ටම ආතල්. මේකේ තව යන්න දැන් ගොඩක් තියෙනවා. මං ඔයාලට පෙන්නන්නම් වීඩියෝ එකත් එක්කම ඉන්න දිගටම. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න යාළුවනේ. තවත් මේ වගේ සුපිරිම ගේම්ස් මං අරන් එනවා ඉස්සරහට. ෂූටින් ගේම්ස් ඔන්න දැන් දුන්න ෂොට් එක. ෂූටින් ගේම්ස්, ඒ වගේ විවිධ ගේම්ස්, කාර් ගේම්ස්, ඒ වගේ, ත්‍රාසජනක ගේම්ස්, ඒ වගේ ඔක්කොම අරන් එනවා. ඉතින් අපි ඉස්සරහට දැන් යමු. දැන් පිටිපස්සෙන් මගේ, එනවා හතුරු ටික. අම්මට සිරි වෙනවා කොල්ලෝ හැප්පුවා. දැන් ඉස්සරහට අපි පොඩ්ඩක් අරගෙන යමු වාහනේ. දැන් එන්ජින් එක එහෙම තැල්ලිලා තියෙන්නේ හොඳටම. අපි ඉස්සරහටම යමු, ඉස්සරහටම යමු. යන්න try එකක් දෙමු. මුන් කැරකෙනවා වටේ. රයිට්. ඉස්සරහටම යනවා. මටත් ඕනේ මේ වාහනේ චැසියේ තියෙන චුරු පට්ටම් කරගන්න. වාහනේ චුරු පට්ටම් කරගෙන මමත් චුරු පට්ටම් වෙවි යනවා. කොහොම හරි. ඒ ඔයාලට බලන්න පුළුවන් දැන් වාහනේ ඉස්සරහ එන්ජින් ඔක්කොම කුඩු පට්ටම්. අම්මට සෙරේ. දැන් ඔන්න රෝද දෙක නම් තියෙනවා ඉස්සරහ. චැසිය පොඩ්ඩක් අවුල් වෙලා තියෙන්නේ. රයිට්. ඒත් අපි යනවා, අපි වැඩ කොච්චර තැළුණත් කුඩු වුණත් අපි තවත් අලාගෙන බලමු ඔන්න.. සුපිරියක් තමයි. ඉතින් ඔයාලත් මේක ඩවුන්ලෝඩ් කරලා ගහන්න Google Play Store එකේ තියෙනවා. සුපිරි ගේම් එක. දැන් මම මේ කාර් එක ඇතුලේ ඉන්න මොඩ් එක ඔයාලට පෙන්නන්නේ. මේකේ ගෑසුත් යනවා සුපිරි. මේ දැන් ඔය සයිඩ් එකෙන් බලන්න දැන් කාර් එකේ ඉස්සරහා කෑලි ටික ඔක්කොම ගැලවිලා හැලිලා තියෙන්නේ. ග්ලාස් කුඩු වෙලා. අපි යනවා, බය වෙන්නේ නෑ ඕවට. උඹලා කොච්චර සද්ද දැම්මත් අපි බය නෑ. ඒ අම්මා දෙනවා සොට් එක පුතෝ, පාරේ හිටියොත් නම් මොකා වුණත් කමක් නෑ. අම්මට සෙරේ ඔන්න පිටිපස්සෙන් ආව පොර. මං හිතන්නේ මගේ රෝදයක් මිස් වුණා වගේ. වාහනේ වැනෙනවා එක පැත්තකට, රෝද ගැලවුණා. රෝදයක් ගැලවිලා තියෙන්නේ යාළුවනේ. ඔන්න අවසානට කළු කාර් එකක් කුඩු කරා. යේ සුපිරි. හැබැයි මගේ රෝදයක් නැති වුණා. මගේ රෝදයක් නැතුව තමයි යන්නේ. දැන් රෝද තුනයි යන්නේ හරියට ට්‍රේවල් එකක් වගේ. ඉතින් අපි බලමු ඉස්සරහට අරගෙන ගිහිල්ලා ඔයාලට පේනවා දැන් වාහනේ තියෙන තත්ත්වය කොහොමද කියලා, කන්ඩිෂන් එක එහෙම. ඉතින් ගින්දර දාගෙන ඇක්සල් ගෑවිගෙන යන්නේ පාරේ. සුපිරි. ඉස්සරහට මං කොහොම හරි යනවා. ගිහිල්ලා ඉවරලා තව කාර් කුඩු පට්ටම් කරනවා. දැන් කොහොම හරි ගිහිල්ලා ඉවරලා මටත් ඕනේ මේ කාර් එකේ චැසි පිටින් මේ යවා ගන්න කොහොම හරි. ඉතින් අපි ඉස්සරහටම යනවා, ඉස්සරහටම යනවා, බ්‍රේක් පාර ගහගෙන රෝද තුනෙන් ත්‍රී වීල් එක වගේ සුපිරියටම යනවා. අඩේ දැන් බිත්තියක් තියෙනවා, ඕකේ වද්දලා බලන්න ඕන කොයි වගේ වෙයිද කාර් එක කියලා. අයියා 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 මට වැදුණු. දැන් ඉතින් යාළුවනේ රෝද තුනෙන් යන්නේ මේ මාරම ගති, මේ කාර් එකත් මාර බැලන්ස්, හරිම බැලන්ස් එකක් තියෙනවා මේ කාර් එක. රෝද තුනෙන් ගියත් සුපිරියක් වගේ යනවා. අර බලමු තව ඉස්සරහට ගිහිල්ලා මේ වැටේවත් වද්දලා මොකක් කර වෙයිද කියලා වාහනේට. වාහනේ කොච්චර ගොඩ වුණත් වාහනේ වැඩ. දැන් අපි ඉස්සරහට යමු, ඉස්සරහට තව ඉස්සරහට. අම්මට සූරා. ඔන්න දැන් අනිත් පැත්ත ගිහුවා යාළුවනේ. දැන් වාහනේ අනිත් පැත්ත ගිහුවම අපිට ආයෙ කෙලින් කරගන්න පුළුවන්. දැන් මම කෙලින් කරගෙන ඇක්සලරේටර් එක දීගෙන යනවා. ඕ අතරමඟ නතර වුණා පොඩ්ඩක්. වැටේ වද්දගෙන යන්නේ. සුපිරියක් තමයි ඉතින් මේ ගේම් එක. වැටේ වද්දගෙන කෙලින් යනවා. දැන් ගිහිල්ලා බලමු අපි ඔතන සයිඩ් එකේ වද්දලා කොහොමද කියලා. රයිට්. දැන් ඔයාලට ඔන්න පේන්න තියෙන රෝද දෙකම නෑ යාළුවනේ. රෝද දෙකම නෑ. පිටිපස්ස රෝද දෙකේ යන්නේ. ටිකක් අපහසුයි. රෝද දෙකම නැහැ. ඉස්සරහ රෝද දෙක ගැලවිලා තියෙන්නේ. ඔව්, ඇදීගෙන යන්නේ. ඉතින් මේක පට්ටම ගේම් එක මේ ගහන්න ගහන්න ආසයි හිතෙනවා. ඉතින් ඔයාලත් එන්ජොයි කරන්න. Google Play Store එකේ තියෙනවා Dalmatian Derby 2 සුපිරි ඇප් එක. ඉතින් ඩවුන්ලෝඩ් කරලා රස විඳින්න.